ගාන තහනම් වියතුයි මේ කිසි කෙනෙකුට අඩුම ගාන මහජනතාව හමුවට එන්න කිසිම සදාචාරාත්මක අයිතියක් නැහැ. ඒවා අපි දකින්න ඕනේ. මූන්ට අපරාධ වගකීමක් තියෙනවා. ඒ වගේම මූන්ට තියෙනවා නීතිය පමණක් නෙමෙයි. යුක්තිය සාධාරණත්වයේ කතා කරනකොට අපි දකින්න ඕනේ මූන්ට ඒ වගකීම පැවරීම අපි සියලු දෙනා මේ වෙනුවෙන් නැගී සිටින්න ඕනේ. මොකද මේක ඇල්ල පුද්ගලික නඩුවක් නෙවෙයි. මේක ඇල්ල මොන ජනමාර්ගයේ වුණත් රටේ පුරවැසියන්ට කෙරෙහිව ඒ කරපු අපරාධයට අපි එක අඩින් නැගී සිටිය යුතුමයි. ඊළඟ ප්‍රශ්නේ තමයි මම කතා කරන්නේ දැන් මේ කතා කරන පළාත් සභා ඡන්දය පිළිබඳව. දැන් පළාත් පාලන ආයතන පිළිබඳ ඡන්දය පිළිබඳ මේ සම්බන්ධයෙන් ඔබට දැනුම් දීමක් කරන්න ඕනේ. මම දැක්කා අද කියන එක ප්‍රකාශයක් කරලා තිබුණා. අපිට මේක කරන්න මුදල් නැහැ. අපි ඕන මුදල් නෝට්ටු මුද්‍රණය කළා මේක කරන්න කියලා එක්කෙනෙක් ප්‍රකාශ කරලා තිබුණා. ඒ අතර මම දැක්කා අමාත්‍යාංශයේ අප්‍රධානියෙක් කියලා තිබුණා. දේශපාලනඥයෙකුත් කියලා තිබුණා. අපිට මුදල් නැහැ අතර නෙමෙයි අපි ඡන්දෙ තියන්නේ නැහැ. ඒකට මුදල් නැහැ කියලා එහෙම කියනවා. ඒ අතර මැතිවරණ කොමිසම කියලා තියෙන නැහැ. ඒකනම් අපේ මැතිවරණ කොමිසම අතේ තියෙන්නේ. නමුත් මේ ඔක්කොගෙම අපිට ගන්න තියෙන එකම දෙයයි. රට පෙරට තියන නීතියට ගරු කරන්න. මේක පල් හොරෙක්වත් විශ්වාස කරන්න එපා. මම 225ම එක සමානව ඔබේ මාතෘ භූමිය විනාශ කරපු රට අද ලෝකයේ හැමුවේ ධනගස්වල අද ලෝකෙට කියනවාට ණයගෙවන්න බෑ අපි ඉංගන්නු කියලා ඒ විදිහට පිළිගත්ත වෙන මේ මිනිස්සු හැමෝම ඔබ තවදුරටත් දැනින් වැටෙනවා නම් අද මම විශ්මයටපත් වෙනවා. පොහොට්ටුවේ කවුද කාර්යවසන්ත කවුද ඇවිල්ලා කියනවා අපි ජවිපෙත් එකතු වෙන්න සූදානම් අපි වෙනත් ඈත් එක්ක එකතු වෙන්න සූදානම් අපි තමයි මේ රට ගොඩ ගන්න කියලා මේ කියන පල් හුරුත් එක්ක ඔබ යනවා නම් ඒකට ඉතින් දෙයියන්ගෙම පිහිටයි. මම ඒකයි කියන්නේ සත්ත පහකට විශ්වාස කරන්න එපා. ඔබට තියෙන අයිතිය ඡන්ද බලය සඳහා තියෙන අයිතිය යම් පුද්ගලයෙක් උදුරා ගන්නවා නම් ඔබට තියෙන වගකීමක් යුතුකමක් තියෙනවා. මූලික අයිතිවාසිකම් වල තියෙන 4 වෙනි ආණ්ඩුකෝ යත්තාවේ 3 කියන ජනතා පරමාධිපත්‍ය 4 කියන්නේ කියනවා. මොකද කියන්නේ ඔබට නිසි කලට වෙලාවට ඡන්දයක් සඳහා ඇති අයිතිය. මම ඒකෙන්ද ඔබ සැමට කියනවා මෙන්න මේ දේ ඔබට කියන කැමැති ඔබ මේ අවස්ථාවේදී පෙනී සිටින්න ඔබේ අයිතිය වෙනුවෙන්. තව දුරටත් මේ ලංකාවේ 225ක් නියෝජනය කරන ලංකාවේ පාර්ලිමේන්තුව නියෝජනය කරන හුදෙක් අපරාධකරුවෝ පිරිසක් මිස එකම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු රාජ්‍ය නායකයා සත්‍ය පහකට විශ්වාස කරන්න එපා. මගේ කතාව මේ අදට මාත කතා කරන්න තියෙන ඔබ එපමණයි. මම ඔබ හැමගෙන් ඉල්ලා සිටින මෙතන මාධ්‍ය සඳහා ඉදිරිපත් වෙන අයගෙන් ඔබේ ප්‍රශ්න තියෙනවා නම් ඉදිරිපත් කරන්න කියලා. ජනාධිපතිතුමා විසින් නිවේදනය දුක් කළා තියෙනවා අරතලේ විදේශ රටවල දැනුම් දීපු විධාන ජාති කාන්තාවකල කෙලි ෆ්‍රේසර්ව අත්අඩංගුවටම පිටවාල් කරන්න කියලා. ඔව්. එතකොට නිකන් හරි අත්අඩංගුවටම පිටවාල් කරොත් ඇය ගැන බස කියන්නේ කවුද මේ රටේ? හොඳ වැදගත් ප්‍රශ්නයක් ඔබ නැගුවේ. මොකද මේ අවස්ථාවේදී මේකේ දිගින් දිගටම අධිකරණය තමගේ වගකීම පැහැර හැරීමක් තියෙනවා. මොකද පහුගිය මම ඔබට කිව්වා මේ නඩුව ලබන ජූනි මාසේ 7 වෙනිදා දක්වා කල් දානවා කියන්නේ තන්නේ කර වගකීම පැහැර හැරීමක්. ඒක තමයි අදත් මම කිව්වේ මේ නඩුව අනිවාර්යයෙන්ම කල් දාන්න එපා. යම් හේකින් ඇයව අත්අඩංගුවට අරගෙන යම් හේකින් රජය ඇයව පිටුවහල් කරොත් ඒකේ වගකීම පැවරෙන්නේ ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ. මම පැහැදිලිව කියනවා. මොකද ඒක මම කිව්වේ. ඒක මම පැහැදිලිව කියනවා ලබන සතියේ ඇතුළත දැන් මම අද නැවත කතා කළා ඉමිග්‍රේෂන් එකට ඇයට එරෙහිව දීලා තියෙන ඒ ඩිපෝටේෂන් ඕඩර් එක රණවීර වික්‍රමසිංහ අත්සන් කරපු එක ගන්න මම මේකට හෙට යනවා ඉමිග්‍රේෂන් එකට. ඒ අවස්ථාවේදී මම කියන්නේ ඒක වගකීම පැවරෙන්නේ අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ අධිකරණයට මිසක් වෙන කිසිම ආයතනයකට නොවේ. ඔව් ඡන්ද කල් දැමීම ඒක රජයේ හැම උත්සාහය කරන බව අපිට පේනවා පැහැදිලිව. මේ අවස්ථාවේදී පොහොට්ටුව දැන් ඔක්කොම එළියට ඇවිල්ලා ඉවරයි. පොහොට්ටුව කියන්නේ එකම කණ්ඩායම. ඒ වගේම රණිල් වික්‍රමසිංහ කියන්නේ තේන සජබේ කියන කට්ටයම මේ ඔක්කොමයි. ඒ වගේම ජනතා විමුක්ති විරුමුණත් කියන්නේ ඔය කට්ටියම එකම කුණු ගොඩක්. ඇයි එහෙම කියන්නේ නාගන්ද? බය නැතුව මම ඔබට කියන්නේ ඇයි? දැන් ඔබ අහපු ප්‍රශ්නේ ඡන්ද කල් දාන්නේ ඇයි කියන එක. 2017 සැප්තැම්බර් මාසේ 8 වෙනිදා සැප්තැම්බර් මාසේ තමයි පහසුගේ පළාත් සභා පළාත් සභා ඡන්දය පැවැත්වීමට නියමිතය තිබුණේ. ඒ අවස්ථාවේදී ජනතා විමුක්ති පෙරමුණේ අනුකුමාර දිසානායක මේ හොඳට අහන්න. මෙයා ලෝකේ කොහේ ගියත් අල්ලා කන්දකින් අල්ලා උස්සලා අහන්න මේ ප්‍රශ්න කරන්න. උඹ කොහොමද එදා 2017 සැප්තැම්බර් මාසේ පැවැත්වීමට නියමිතය තිබුණු පළාත් සභා ඡන්දය කල් දැමීම සඳහා උත්සාහ කරන අවස්ථාවේදී ශ්‍රේෂ්ඨාධිකරණයේ ඩෙප් මහතා ශ්‍රේෂ්ඨාධිකරණයේ අග්‍රවංශකාරවරයා පැහැදිලි නඩු තියෙනවා තිබියදී දීලා තිබියදී උඹ කොහොමද රණිල් වික්‍රමසිංහගේ ඔඩොක්කුවේ වාඩි වෙලා ඉතින් උඹ කොහොමද ඡන්ද කල් දැම්මේ කියලා ප්‍රශ්න කරන්න කියන්නේ. ඒකයි මම කියන්නේ මෙතන 225ට අවු වෙන්න එපා කියන්නේ නිකන් ආවට ගියත් නෙමෙයි. මම මේ කට්ටිය ගැන හොඳටම දන්න නිසා සාක්ෂි ඇතුව ඒකින්ද මම කියන්නේ ඡන්ද කල් දැමීම සම්බන්ධයෙන් මේ අවස්ථාවේදී ඔය කවුරු කොහොම කතා කළත් මේ අවස්ථාවේදී තමන්ගේ පුද්ගලික වාසියට ගන්නා තීන්දුවදී රටේ පුරවැසියන්ට මම ඉල්ලීමක් කරනවා කිසිම දේශපාලන පක්ෂයකට අහු වෙන්න එපා. මේ ඔක්කොම පල් හොරු. තරගයක්
ප්‍රාධිකරණය විසින් නඩු තීන්දුවක් දුන්නා, ඓතිහාසික නඩු තීන්දුවක්. පාස්කු ප්‍රහාරේ ඒ කියන්නේ හිටපු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිටයි තව කීප දෙනෙක්ටයි වන්දි ගෙවන්න කියලා චූදිතයන්ට. ඉතින් එතනදී ඔබතුමා තමයි පෙත්සම්කරුවෙක්. ඔබතුමා පෙත්සම්කරුවෙක් විදිහට ඔබතුමාගේ මේ පෙත්සම් චූදිත වෙන්නට නම් කරලා තිනවා දැන්ට ජනාධිපති හිටපු අකමැති කෙනෙක් විපක්ෂ නායක හිටපු මහින්ද රාජපක්ෂ. ඒ කට්ටියට තීන්දුවක් දීලා නැහැ. ඒක නම කොහොමද මම කොහොමද මම මේ ගැන කතා කරන්නේ? ඒ නඩුවේදී මගේ එක දෙන අධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙත්සම 165 කියන අංකයෙන් තියෙන එක තමයි දෙවන නඩුවට සම්බන්ධයෙන් තිබුණ. ඒකේ චූදිතය හැටියට තියෙන වගෝත්‍රකරු හැටියට නම් කළා තිබුණ 1 මෛත්‍රීපාල සිරිසේන, 2 එවකට හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ, 3 එවකට හිටිය විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ, එවකට ආරක්ෂක අමාත්‍යංශ ලේකම්, ඊළඟට පොලිස්පති, විදිහට ඔය හමුදාපති මේ කට්ටියක් තමයි තියෙන 10 දෙනෙක්ගේ පමණ කණ්ඩායම. මේ නඩු තීන්දුව සම්බන්ධයෙන් නාගානන්දර කියන්නේ තියෙන මෙන්න මෙච්චරයි. නාගානන්ද නියෝජනය කළේ ඔබ. ඔහුට කිසිම දේශපාලන පක්ෂයක් අදාළ කමක් නැහැ. මේ කට්ටියම මේ සිද්ධිය සම්පූර්ණයෙන්ම දරගෙන හිටියා. ඉතින් මම රටේ මහ ජනතාවගේ හඬ කියනවා නම් ඒ නඩු තීන්දුවට කොහෙත්ම සායමකට පත් වෙන්න බෑ. මොකද එතන මිලියන 100ක් ගෙවනවා කියන එකත් ඔහුට ඇවිල්ලා කජු කන්නා වගේ. මොකද රට බිලියන් ගණන්. ඔබ දන්නා බිලියන් ට්‍රිලියන් ගණන්. ඔබ දන්නා රනිල් වික්‍රමසිංහ ආවම කිව්වට 1 ට්‍රිලියන් ප්‍රින්ට් කරන්න කියලා. ට්‍රිලියන් කියන්නේ බිලියන 1000. රට ලෝකෙට ඇමරිකන් ඩොලර් බිලියන් 60ක් විතර ණය කරපු මිනිසුන්ට මිලියන 100ක් ගෙවනවා කියන එක නිකන් කජු කන්නා වගේ වැඩක්. අනිවාර්යයෙන්ම මොන්ගේ ප්‍රජාතිය අහිමි කළා. අන්න එමය නඩු තීන්දුව වෙන්න වෙතිමුනේ. ප්‍රජාතිය අහුති කළේට මොන්ට අනිවාර්යයෙන්ම අපරාධ නීතිය ක්‍රියාත්මක කළ යුතුයි. මේක ඇල්ල වන්දි දීලා සමනය කරන්න පුළුවන් අපරාධයක් නෙවෙයි. සිය ගාණක් ජීවිත අහිමි කළ දේශපාලන වාසියකට. ඒකෙන්ද ඒ නඩු තීන්දුව ගැන මගේ තීන්දුව මේ රටේ මහ ජනතාවගේ හද ගැස්ම දන්නා නාගානන්දගේ තීන්දුව ඒකයි. ඒක බොහොම හොඳයි ඔබේ ප්‍රශ්නේ අහපු එක. ඔය නඩුවේදී පමණක් නෙවෙයි මේ රටේ ඔය සියලුම විද්‍යුත් මාධ්‍ය සහ ඔය ඉන්න ප්‍රධාන දේශපාලන පක්ෂ දන්නවා කවුද ඔවුන්ගේ ප්‍රධාන ඇත්ත වශයෙන්ම කවුද ඔවුන්ට විරුද්ධ දෙන ලොකුම අභියෝගය මොකද්ද කියලා. ඒකෙන් තමයි මම දැක්කා අධිකරණය කිසිම උනන්දුවක් ගත්තෙත් නැහැ. නාගරන්ද ඕන තරම් එතනදී හිටියා. එක්කෙනෙකුටවත් උවමනාවක් තිබුණේ නැහැ. ඒ ඉදිරිපත් කරපු නඩුව මොකද්ද? ඒ නඩුවේ චූදිතය කවුද? මම කිව්වා බලන්න. ඒ නඩුව පමණයි මම දන්නා තරමින් තිබුණේ. මෛත්‍රීපාල සිරිසේන, රනිල් වික්‍රමසිංහ, මහින්ද රාජපක්ෂ කියන චූදිතයෝ. ඒ කියන්නේ වගෝත්‍රකරු සියලු දෙනාට මේ රේම පවරන ලද එකම නඩුව. හරිද? ওই නඩුවේදී ඔවුන්ගේ පුද්ගලික ධනයෙන් වන්දි ගෙවීම සඳහා ඉල්ලීමක් කළ තිබුණ නඩුව. ඒ කියන්නේ කිසිම ජනමාධ්‍යයක් පෙන්වුවේ නැත්තේ හේතුව ඔබ දැනගන්න ඕනේ. මෙරටේ ජනමාධ්‍ය තවමත් උත්සාහ කරන්නේ මේ තියෙන ජරාජීර්ණ සම්පූර්ණම කුණු ගසන මේ දේශපාලන ක්‍රමවේදය තවදුරටත් පවත්වාගෙන යාමට. තව මොනවා කතිනද? නැහැ. රයිට් රයිට්. බොහොම ස්තුතියි ඔබට.